ඔයා බිස්නස් එකක් කරනවා නම් ඔයාට හැමදාම එන්නේ චැලෙන්ජස් නේ මේ චැලෙන්ජස් එනවත් එක්කම ඔයාට සමහර වෙලාවට මේ මොටිවේෂන් එක තියාගන්න බැරි වෙන්න පුළුවන් ඒ කියන්නේ මේ මේ දෙයට හරියටම කරනවද ව්‍යාපාර ඉලක්කයට යනවද කියන එක සමහරවිට මගහැරෙන අවස්ථා තියෙන්න පුළුවන් අන්න ඒ වගේ වෙලාවක් ඔයාට ආවොත් ඔයා කොහොමද මේ මොටිවේෂන් එක තියාගන්නේ එහෙම නැත්නම් මේ උනන්දුව තවදුරටත් තියාගන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකේදී කතා කරන්නේ. ඉතින් ඔයාට මේ මොටිවේෂන් එක තියාගන්න ඕන නම් ඔයා කරන්න ඕන පළවෙනිම දේ තමයි ඔයාට තියෙන අරමුණ හරියම නිශ්චිත එකක් කරගන්න එක. ඉතින් අරමුණ නිශ්චිත නම් ඔයාට මේ මොටිවේෂන් එක හැමදාම තියාගන්න පුළුවන්. කොහොමද මේ අරමුණ නිශ්චිත වෙන්නේ කියන එක අපි බලමුකෝ. මේකට අපි කියනවා ඉංග්‍රීසියෙන් නම් ඔයාගේ අරමුණ ස්මාර්ට් වෙන්න ඕන කියලා. මොකද්ද ස්මාර්ට් කියන්නේ? S කියලා කියන්නේ ස්පෙસિෆික්. මේක නිශ්චිත වෙන්න ඕන. M කියලා කියන්නේ මෙෂරබල් මේක මනින්න පුළුවන්කමක් තියෙන්නත් ඕන ඊළඟට A කියලා කියන්නේ ඇටේනබල් ඒ කියන්නේ මේක අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් දෙයක් වෙන්නත් ඕන R කියන්නේ රියලිස්ටික් කියන එක මේක යථාර්ථවාදී වෙන්න ඕන T කියලා කියන්නේ ටයිම්ලි කියන එක කාලයක් අනුව මම මේකට උදාහරණයක් කියන්නම් එතකොට ඔයාලට තේරෙයි දැන් අපි ගමු අපේ plan එකක් තියෙනවා අවුරුද්දක් ඇතුළත මගේ profit එක මිලියනයක් දක්වා වැඩි කරන එක අවුරුද්දක් ඇතුළත तर मेक बलो मेक स्पेसीफिक पलवीन एक हरम निश्चिताय ईलंगट मेशरबल मणिन पुलवा वन मिलियन इट पास तुम्हें तब अटेनबल मेक अनिवार्य अचीव कर पुलवा वन मिलियन के हंड्रेड मिलियन वाट अचीव कर पुलवांगिक आर के रियलिस्टिक मेक करा अनिवार्य यथार्थवादी टाइम फ्रेम की वाट पेन औवृत्त मंगलक मेन मे वे वाट निश्चित गोल मे मोटिवेशन हेमदाम त्यागा पुलवा මොකද ඔයා හැමදාම මේක මොනිටර් කරන නිසා. ඉතින් දෙවෙනි කාරණා විදිහට ඔයාට මොටිවේෂන් එක විදියටම තියාගන්න කරන්න පුළුවන් වැඩේ තමයි ඔයාගේ ජීවිතේ ලබන පොඩි පොඩි ජයග්‍රහණ ඔයා සමරන්න ඕන. සමහරවිට ඔයාගේ සේල්ස් කරන කෙනෙක් ඔයාගේ ටාගට් එක achieve කරොත් එයාට ලොකු රෙකග්නිෂන් එකක් ඔයා දෙන්න ඕන. මෙන්න මේ පොඩි පොඩි දේවල් ඔයා සමරන්න පටන් ගත්තාම ඔයාට පේනවා ඔයා මේ ට්‍රැක් එකේ යනවා කියලා. ඒක නිසා ඔයාගේ මොටිවේෂන් එක දිගටම තියාගන්න පුළුවන්. ඒකත් එක්ක ඔයාට ලොකු ඇඩ්වාන්ටේජ් එකක් එනවා. ඔයා අර ඔයාගේ මොටිවේෂන් එක තියාගන්න ගමන් ඔයාගේ හීනෙට යන්න. ඉතින් මේ මොටිවේෂන් එක විදිහටම තියාගන්න ඕන නම් ඔයා තුන්වෙනියට කරන්න ඕන දේ තමයි ඔයා හැම වෙලාවෙම ඔයාගේ පැෂන් එක ගැන. ඒ කියන්නේ ඔයා මොකටද යන්නේ? ඔයාගේ පර්පස් එක මොකද්ද කියන එක හැම වෙලාවෙම ඔයාගේ ඔළුවේ තියෙන්න ඕන. ඉතින් ඔයා බිස්නස් එකට එන්නේ මේක සක්සස් කරගන්නනේ. මේක ආවට පස්සේ මේකේ ඔයා පරාජය වෙනවා කියන්නේ ඒ කියන්නේ ඔයා අලාභ ලබනවා කියලා කියන්නේ මේක සාමාන්‍ය දෙයක්. හැබැයි ඔයා මේ අලාභ ලබන හැම අවස්ථාවකදීම ඔයා යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඕන. ඒ ඉගෙනගෙන ඔයා නැවතත් ඔයාගේ ඉලක්කය ගැන හිතන්න ඕන. ඔයාගේ පර්පස් එක මොකක්ද කියන එක. ඉතින් ඔයා යම් කිසි දෙයකට ලොකු ආශාවක් තියෙන හින්දා මේකට ආවේ. මේක ගැන නැවත නැවත හිතන්න ඔයා වැටෙන හැම වෙලාවකදීම. එතකොට ඔයා හිතපු තැනටත් වඩා වැඩි තැනකට යන්න පුළුවන්. ඔයා ලොස් මේකින් වෙලා ඔයාගේ බිස්නස් එක ගොඩක්ම අසාර්ථක වුණත් ඔයාට මේ පර්පස් එක ගැන මතක තියෙනවා නම් ඔයාට යන්න ඕන කොතැනද කියලා මතකෙට එනවා නම් ඔයා ආයෙත් එතෙන්ට යනවා. ඉතින් ලංකාවේ ගොඩක් ලංකාව විතරක් නෙවෙයි ලෝකෙම ගොඩක්ම ෆේල් වෙච්ච බිස්නස් ඒකෙම තමයි සාර්ථක වෙලා තියෙන්නේ. මොකද ඒගොල්ලන් ඩ්‍රයිව් කරලා තියෙන ඒගොල්ලෝ එතෙන්ට ගිහිල්ලා තියෙනවා. ඒගොල්ලගේ පැෂන් එකට ගිහිල්ලා තියෙන නිසා. ඉතින් හතරවෙනි කාරණාව විදිහට මම කියන්න කැමති ඔයා වැඩ ගොඩක් කරනවා නම්, කියනවා ඔයා බිස්නස් එකක් කරනවා. ඔයා සම්පූර්ණයෙන්ම හැම දෙයක්ම ඔයා කරන්න යනවා නම් ඔයාට ඕවර් වර්කින් එකක් වෙනවා නේ. කියන්නේ ඔයා ඕනට වඩා වැඩිපුර වැඩ කරනවා. එතකොට ඔයාගේ වර්ක් ලයිෆ් බැලන්ස් එක නැති වෙලා යනවා. මෙහෙම වුණත් ඔයාගේ මොටිවේෂන් එක නැති වෙනවා. ඒක නිසා ඔයා වර්ක් ලයිෆ් බැලන්ස් එක අනිවාර්යයෙන්ම කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට ඔෆිස් ටයිම් එකට පස්සේ ඔයාට අනිවාර්යයෙන්ම කාලයක් තියෙන්න ඕනේ ඔයාගේ පවුලයාත් එක්ක ගත කරන්න. මේකට කාලයක් අනිවාර්යයෙන්ම වෙන් කරගන්න ඕනේ. එතකොට තමයි ඔයාට නැවත වතාවක් ඔයාගේ අරමුණට යන්න පුළුවන් වෙන්නේ. හැම වෙලාවෙම වැඩම කරන්නේ නැතුව ඔයා මේක සැලසුම් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා උදේ කීයටද නැගිටින්නේ එතන ඉඳලා ඔයාගේ දවස ප්ලෑන් කරගන්න ඕනේ. ඔයා බිස්නස් මන් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා මේක කරන්න ඕනේ. ඔයාට යම්කිසි පැය ගාණක් අනිවාර්යයෙන්ම ඔයා වෙන් කරන්න ඕනේ ඔයාගේ ෆැමිලි ලයිෆ් එකට. එතකොට මේ ස්ට්‍රෙස් එක අඩු වෙන නිසා ඔයාගේ අර මොටිවේෂන් එක ඒ විදිහටම තියෙනවා. හැබැයි එහෙම කරන්නේ නැතුව ඔයා සම්පූර්ණයෙන්ම මුළු දවසම පැය 24ම මේකට කැප කරොත් සමහරවිට ඔයාට මේ මොටිවේෂන් එක නැති වෙලා යනවා. මේ වැඩිපුරම වැඩම කරන්න යන නිසා. ඉතින් ඔයාගේ මොටිවේෂන් එක උඩරිම තියාගන්න පුළුවන් පස්වෙනි ස්ට්‍රැටජි එක තමයි ඔයා කන්ටිනියස් ලර්නින් කියන එක. ඔයා හැමදාම පුළුවන් නම් පැයක් හෝ ඊට වඩා අඩු කාලයක් හරි ඔයාගේ ඉගෙනීමට වෙන් කරන්න ඕන. ඉතින් අපි මේකට කලින් බුක් රිවිව් කිහිපයක් කළා. මේ බුක් රිවිව් වලත් රොබින් ශර්මාගේ පොත්වල අනිවාර්යයෙන්ම කියවන දෙයක් තමයි යම්කිසි වෙලාවක් ඔයා තියාගන්න ඔයාට කන්ටිනියස් ලර්නින් අලුත් දෙයක් ඉගෙන ගන්න කියලා.
ඔයත් හැමදාම ලෝකේ වෙනස් වෙලා තියෙනවා ගොඩක් දේවල් ටෙක්නොලොජි එක වෙනස් වෙලා තියෙනවා AI අවිල්ලා තියෙනවා මේවා වාගේ බිස්නස් එකට පාවිච්චි කරන්න කොහොමද කියන එක බලන්න. ඒතර ඔයාට මේ ස්ට්‍රෙස් එක කියන එක ගොඩක් අඩුවේ ගොඩාක් වෙලා වැය කරලා කරන්න තියෙන වැඩ බොහොම අඩු වෙලාවකින් කරගන්න ඔයාලට පුළුවන්කම හම්බ වෙනවා. මේ අලුත් දේවල් ඉගෙන ගත්තොත් පොතක් කියවන්න උත්සාහ කරන්න මේ වගේ අලුත් දේවල් ඉගෙන ගන්න කාලයක් වැය කරන්න පුළුවන් නම් ඔයාගේ ස්ට්‍රෙස් එක අනිවාර්යයෙන්ම අඩු කරන්න පුළුවන්. මේ ස්ට්‍රැටජිස් පහ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් නම් ඔයාට අනිවාර්යයෙන්ම මොටිවේෂන් එක උඩින් මට්ටමක තියාගෙන ඔයාගේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න පුළුවන් වෙයි. මොකද බිස්නස් එකක් කරන ඔයාට ඔයාට වෙනත් කෙනෙකුට කියන්න බෑ. ඔයාට ගිහිල්ලා එම්ප්ලොයි කෙනෙකුට කියන්න බෑ ඔයාගේ තියෙන ප්‍රශ්න. ඒක නිසා ඔයාට මේක ගොඩක්ම වැදගත් වෙයි මේ මොටිවේෂන් එක තියාගන්න. මේ ඔක්කොම වඩා ඔයාට ගොඩක්ම වැදගත් තවත් කාරණාවක් තියෙනවා. ඔයා පුළුවන් තරම් නෙට්වර්ක් එකක් හදාගන්න. ඔයත් එක්ක කතා කර ඔයා බිස්නස් එක ගැන කතා කරනවා නම් ඒකට ගැළපෙන අය ඔයත් එක්ක ඉන්න ඕන. ඔයාගේ නෙට්වර්ක් එකේ ඉන්න ඕන ඔයාට වඩා උඩින් ඉන්න අය. එතකොට තමයි ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඔයා ජයග්‍රාහකයන් එක්කම හිටියොත් ඔයාට මේ මොටිවේෂන් එක කියන එක නිකම්ම ඇති වෙනවා. ඉතින් මේ කාරණා ටික ඔයා අප්ලයි කරන්න බලන්න. මම හිතනවා ඔයාගේ බිස්නස් එක වගේම ඔයාගේ ලයිෆ් එකත් සක්සස් කර ගන්න පුළුවන් මේ කියලා. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතනවා නම් ෂෙයා කරන්න. ඒ වගේම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි හැම social media එකම ඉන්නවා. අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් invite කරනවා.